මොකද්ද ගන්නෙ? ලොකු එකක් නෙමෙයි. පොඩි එකක් ගන්නෙ. අනිත් එක පාවිච්චි කරපු එක. මොකද්ද අනේ ලොකු එකක් වුණත් පොඩි එකක් වුණත් පාවිච්චි කරපු එකක් හරි නැති එකක් හරි මොකක් හරි බයික් එකක් නේ. කවද්ද ගන්නෙ? අද මං ගත්තේ නැත්තම් ඒක සේල් එකට දෙනවලු. හරි ඉතින් අද ගිහින් ගමු වැඩ ඉවරයි. පොඩි ගාණක් මදි. කීයක්ද? හරි නේ මේක මිස් වුණොත් මං වෙන එකකට යනවා. මේ සල්ලි අපි දෙන්නගෙම පළවෙනි වාහනේ වෙන්න.